නාට්‍යවේදී රාජිත දිසානායක කියන්නේ මම හිතන්නේ හැඳින්වීම අවශ්‍ය නැහැ. දශක ගාණක් තිස්සේ අපිට මෙතන ලිස්ට් එක කියන්නේ කිව්වොත් සෑහෙන දිග නාට්‍ය ගණනාවක් කරපු ඔහු ලංකාවේ ඇත්තටම එක විදිහක සිංහල මේ දේශීය නාට්‍ය කලාවේ ඉන්න අංක එකේ චරිත එක්කෙනෙක් දෙන්නෙක් හැඳින්වුවොත් ඒ අතර කෙනෙක් චැම්පියන් කෙනෙක් නාට්‍ය පෙන්වන එක ප්‍රේක්ෂකාගාරයක් රඳව ගන්න එක. ඒ ගැන අමුතුවෙන් විස්තර කරන්න දෙයක් නැහැ. රාජිතගේ ඊළඟ නාට්‍ය ඒ කියන්නේ අපි මේ කතා කරන වෙලාවෙන් තව දවස් කීපයකට පස්සේ පෙන්වන නාට්‍ය ඇවිල්ලා මේ 2019 ජූලි මාසයේ දවසක්. හරි නැත්නම් ගොඩක් අය කියද දැන් කියන්නේ ජූලි මාසයේ දවසක් කියලා. හැබැයි නාට්‍ය නම 2019 ජූලි මාසයේ දවසන්නේ. මේක පටන් ගත්තේ 2020 විතර වෙන්න ඇති පෙන්වන්න හිතාගෙන හිටියේ. දැන් 2022 වුණා. මම හිතන්නේ 2019 ජූලි මාසයයි ඒක පෙන්වන්න ඉඳපු කාලයයි මේ කාලේ අතර සම්පූර්ණ වෙනස්කම් තුනක් තියෙනවා කියලා මිනිස්සු හැසිරෙච්ච විදිය. මම දැක්ක තැන්වල කියලා තියෙනවා මේක මිනිස්සුන්ගේ බයත් එක්ක දේශපාලන වටපිටාව මේ නාට්‍ය කතා කරනවා. ඒතර මේ මේ කාල සීමාවල වෙනස කොහොමද දකින්නේ මේ මිනිස්සු හැසිරීම ගැන? ඔව් 2019 ජූලි මාසයේ දවසක් නාට්‍ය අපි තරිඳු පුහුණුවීම ආරම්භ කළේ 2020 අගෝස්තු මාසයේ. අපි නාට්‍ය රංගගත කරන්න මුලින්ම සැලසුම් කරලා තිබුණේ 2021 ජනවාරි 22. කියන්නේ මීට හරියටම අවුරුද්දකට කලින්. ඉතින් මේ නාට්‍ය 2019 ජූලි මාසයේ දවසක් කියන නමින් හඳුන්වන්නට හේතු වුණේම මේ නාට්‍ය අපි නිශ්චිත මොහොතකට නිශ්චිත කාල වකවානුවකට මේ නාට්‍ය පිහිටවලා තියෙනවා. ඒ තමයි දැන් 2021 අප්‍රේල් 21 පාස්කු ප්‍රහාරයට පස්සේ මාස 3කදී ලංකාව සහ නොවැම්බර් මාසයේ ජනාධිපතිවරණයට මාස කිහිපයකට පෙර ලංකාවේ පැවති තත්ත්වයන් කීපයක් තමයි අපි මේ නාට්‍යයට මූලික වශයෙන් පාදක කරගත්තේ. මොකද මේ අපි මේ නාට්‍ය හඳුන්වා දෙන්නට ලියපු සටහනකදීත් අපි ලියුවේ දශකයක් තීන්දුව කළ වසරක එක්තරා මාසයක සාමාන්‍ය දවසක විය හැකිව තිබූ සිද්ධියක රංගය කියලා. ඒ කියන්නේ අපි මේ ගෙවමින් ඉන්න දශකයේ තුල මේ සිදුවෙමින් පවතින සහ සිදු වුණ සහ සිදු වෙන්න නියමිත දේශපාලන සමාජ පරිවර්තනයන් බොහොමයක මූලාරම්භක අවස්ථාවක් තමයි මේ නාට්‍යයට පාදක වෙන්නේ. ඒක මාර්තනක්. ඒ කියන්නේ ඇත්තටම කිව්වොත් එහෙම අපි එහෙම එක සලකන්නේ නැහනේ. ඒක තව 2019 දී අපි ජීවත් වෙද්දී ඒ කාලයේ ලයිව් ජීවත් වෙද්දී අපිට ඒක තවත් කාලයක්. හැබැයි ඇත්තටම කිව්වොත් අපි ඒ වෙලාවේ ටිකක් දැන් කල්පනා කරද්දී හිරි වැටෙනවා වගේ ඇඟ අපි දවස්වල අපි හැමෝම දේශපාලනික සත්වය වශයෙන් අපි හැමෝම කරපු කියපු දේවල් කියන්නේ ඡන්ද ගහපු මිනිස්සයා පවා 2019 20 ඉඳන් 2030 විතර වෙනකන් ඒ දශකයක් තීන්දුව කරා නේද? ඒක ඒ කියන්නේ අප්‍රේල් පාස්කු ප්‍රහාරය සිදු වුණාට පස්සේ සිද්ධ වෙන්න ගත්ත දේවල් විසින් අපේ රටේ ඉදිරි දශකයක් තීන්දුව කරනවා කියන එක ඒ වෙනකොට තත්ත්වයක් එක්ක දැනෙන්න ගත්තා. මම මේ නාට්‍ය ලියන්න පටන් ගත්තෙම 2019 ජූලි මාසවල. ඒ කියන්නේ මුල් වටේ මුල් රචනාවේ මුල් අවස්ථාව මම ලියන්න ගත්තේ ජූනි මාසයේ අග සහ ජූලි මාසයේ මුල සති කිහිපයක් තුල තමයි පළවෙනි ඩ්‍රාෆ්ට් එක මම ඉවර කරේ. ඒ මොහොතේ තත්වයන් ඒ මොහොතේ දැනුණු කාරණා එක්ක තමයි මේ ප්‍රබන්ධය සිද්ධ කළේ. ඒත් එක්කම දැනෙන්න ගත්තා තව දේවල් ඉදිරි මාසවල වෙන්න නියමිතයි කියන එක. ඉතින් ඒ ඉදිරි මාසවල වෙච්ච දේවල් අපේ රටේ අපේ ජීවිතවල ඒ වසරට විතරක් සීමා වෙන කාරණා නෙවෙයි අපේ ජීවිත අපේ සමාජයේ බොහෝ කාරණා වෙත බලපෑමක් සිද්ධ වෙන්න නියමිතව තිබුණා. ඉතින් ඒ කාරණාව තමයි මේ නාට්‍ය තුළ ප්‍රධාන වශයෙන් සාකච්ඡාවට බඳුන් වෙන්නේ. දැන් මේ බෝම්බ ප්‍රහාරය සහ ඊට පස්සේ මං හිතන්නේ ප්‍රධාන වශයෙන් මේ නාට්‍ය කතා කරනවා ඇති අපි දැන් මේ කතා කරන වෙලාවේ දැකලා නැති නිසා ඒ වෙලාවේ දේශපාලනය මාධ්‍ය සහ මිනිස්සු කියන එක සමහර විට අඩු වැඩි වශයෙන් ඇති කියලා මම හිතනවා ඒ වගේ සෙවණැල්ල හරි ඇති කියලා. එතකොට ඔබ මාධ්‍යවල කාලයක් ඉඳපු කෙනෙක් සහ කලාවේ ඉන්න කෙනෙක් අද අපි හැරිලා බලලා කියනවා මේ සමහර මිනිස්සු කියනවා අපිවත් ඇඳුවා. සමහර මිනිස්සු අද තමයි තේරෙන්නේ 2019 ඒ කාල සීමාවේ වෙච්ච දේවල් වල ඇත්තටම මොකද්ද උනේ කියන එක. ඒ ගියපු ව්‍යාපාරයන් ගැන.
එදා මේ නාට්‍ය ලියන්න පටන් ගන්නවා කියන්නේ එදා කොතනින්ද ඔයා හිතන්නේ Tamanට මේ කියන්නේ රාජිත දිසානායකට මේව තේරෙන්න ගත්තේ ඇයි කොහොමද මොනවාද තේරුනේ අද ඒව හැරලා බලලා හිතනවා මම එදා හිතපුවා ඇත්ත කියලා මොකද්ද නෑ මෙහෙමයි අතනද ඒ කාරණාව සවිස්තරාත්මකව මම මේ මොහොතේ විස්තර කරන්න නැතුව ඉන්නම් මොකද නාට්‍ය රංගගත වෙන්න නියමිතව තියෙන හන්දා හැබැයි සමාජයේ ජීවත් වෙනකොට අපිට සිදුවන සිද්ධි මේ මොහොතේ සිද්ධ වෙන සිද්ධි තීරණය වෙන්නේ සම්බන්ධ වෙන්නේ මේ මොහොතටම පමණක් නෙවෙයි ඊට පෙර සිදුවෙමින් පැවතුණු සිද්ධිත් එක්ක සහ ඊට පසුව සිද්ධ වෙන්න නියමිත සිද්ධීන් එක්ක. ඉතින් අපේ සමාජයේ තුල විශේෂයෙන්ම ජාතිය සහ ආගම තමන්ගේ දේශපාලන බල පැවැත්ම වෙනුවෙන් උපයෝගී කරගන්න ප්‍රධාන ඒ බලවේග ක්‍රියා කරන විදිහ තුල ඒ සිදුවීම් පැවතුණු තත්වයන් මේ රටේ සාමාන්‍ය ජනතාවට කොයිතරම් බලපෑමක් කරන්නට මේ නියමිතද කියන එක මේ මොහොත වෙනකොට දැනෙමින් තිබුණා. ඒ වගේම සමාජ මාධ්‍ය කියන කාරණාව දැන් අපි එතෙක් දැන් මම නිර්මාණකරුවෙක් විදිහට වීරයා මැරලා නාට්‍යයේදී ඒ වගේම අපව හැරෙන්න බෑ නාට්‍යයේදී ඊටත් පස්සේ ආදර වස්තුව වගේ නාට්‍යයකදීත් අපි මාධ්‍ය භාවිතාව ඒ වගේම සිරිවර්ධන පවුල නාට්‍යයේදී මාධ්‍ය භාවිතාවන් මාධ්‍ය විසින් කොහොමද අපේ සමාජයේ හසුරුවන්නේ අපේ ජීවිතවලට ඇති කරන බලපෑම ඒ වගේම මිනිසුන්ගේ අගය ධර්මතා බොහෝ කාරණා. ඒ කියන්නේ පරිභෝජනවාදයට අපිව නැඹුරු කරන විදිහ සම්බන්ධයෙන් අපි නිර්මාණ තුල සාකච්ඡා කරා. නමුත් ඒ ප්‍රධාන ධාරාවන් වල අපි විද්‍යුත් මාධ්‍ය හෝ පුවත්පත ඉක්මවන තත්වයක් ඔය 2019 විතර වෙනකොට සහ ඊට පෙර කාලය තුල සමාජ මාධ්‍ය ඒ භූමිකාව ආරම්භ කළ තිබ්බා. ඒ මගින් විශේෂයෙන්ම අපේ සමාජය තුල සැකය, අවිශ්වාසය, තව කෙනෙක් වෙත දක්වන ඒ කියන්නේ වෛරී ඒ කියන්නේ ඇත්ත නොවන තත්වයන් ඇත්ත විදිහට ගොඩනගන විදිහ ඒවා විසින් ආකල්ප වලට මොනතරම් බලපෑමක් සිද්ධ කරනවද කියන කාරණාව ඒ වෙනකොට දැනෙන්න ගත්තා. අපේ සමාජයේ දැන් අපි දන්නවා 1994 දී ඒ කාලේ අපි විශ්වවිද්‍යාල ශිෂ්‍යයෝ විදිහට හිටිය කාලේ තමයි 94 එක්සත් ජාතික පක්ෂ පාලන තන්ත්‍රය වෙනස් වුණේ. ඒ වෙනස් වීමට ඒ කාලේ ඒ කියන්නේ පුවත්පත කියන එක ප්‍රධාන දායකත්වයක් ඇති කරා මිනිසුන්ගේ ජනමතයට. ඒ විශේෂයෙන්ම විකල්ප පුවත්පත් ඔබ කලක් සේවය කළ රාවය පුවත්පත එහි ප්‍රධාන භූමිකාවක් සිද්ධ කරා. ඒ විදිහට සිද්ධ වෙච්ච ඒ මාධ්‍ය භාවිතාවන් පසු කාලීනව දැන් ඒ කාලේ රාවය පුවත්පතේ කර්තෘ වික්ටයිවන් මහත්මයා තමයි එහි තීරක සාධකයක් වෙන්නේ ඒ ජනමතය ගොඩනගන ක්‍රියාවලියට හෝ ඒ මතවාද ගොඩනගන ක්‍රියාවලියට. හැබැයි සමාජ මාධ්‍ය තුල එහෙම මූලික කතුවරයෙක් නැහැ. හැබැයි විවිධ කතුවරු ගොඩක් ඉන්නවා. ඒ තම හැම කෙනෙක්ම කතුවරයෙක්. හැම කෙනෙක්ටම කතු වැකියක් තියෙනවා. හැබැයි ඒ හැම කෙනෙක්ම ස්වාධීනයි වගේ ඒ කතුවරු විදිහට මේ පෙනී හිටියට ඒ හැම කෙනෙක්ම මොනවාද ස්වාධීන නැහැ. ඒ අය වෙතට කාන්දු වෙන ඒ අයව මෙහෙවන කේන්ද්‍රයන් තියෙනවා. ඒගොල්ලෝ නොදැන වෙන්න පුළුවන්. ඔව්. දැන හෝ නොදැන යම් කේන්ද්‍රයන් තියෙනවා. එතකොට ඒවා විසින් සමාජය තුළ අවුලවන්න පුළුවන් වුණ කාරණා මේ අපේ ඉදිරි අනාගතයේ බොහෝ කාරණා තීන්දුව කරන්න නියමිතයි කියන එක ඒ වෙනකොට දැනෙන්න ගත්තා. ඉතින් ඒ දේවල් ඒ පරිද්දෙන්ම සිද්ධ වුණා විතරක් නෙවෙයි තව බොහෝ කාරණා තවදුරටත් සිද්ධ වෙන්න නියමිතයි. ඒ සිද්ධ වෙන්න නියමිත තත්ත්වයන් අපි මේ මොහොතේ මුණ දෙමින් ඉන්න තත්ත්වයන් වල මේ මුලාරම්භක අවස්ථාවක් පිළිබඳව නැවත සිතීමකට ලක් කිරීම මම හිතන්නේ කළ යුතුයි කියන එක හිතුවේ මේ තත්ත්වයන් අවබෝධ කරගන්න. මේ තත්ත්වයන් අවබෝධ කරගත්ත පිරිස ඉන්නවා වගේම මේ තත්ත්වයන් සම්බන්ධයෙන් තවමත් ඒ කියන්නේ ඇයි මෙහෙම වුනේ සහ ඇයි මෙහෙම වෙන්නේ කියන එක සම්බන්ධයෙන් අවබෝධයක් නැති පිරිස් ගොඩක් ඉන්නවා. ඉතින් මට හිතෙනවා කලාවෙන් අපිට පුළුවන් දෙයක් තමයි මිනිස්සුන්ගේ අවබෝධය පුළුල් කරන එක. ඒ වගේම විශේෂයෙන්ම අපි සමාජයක් විදිහට ගත්තම තරින්දු අපේ සිතීම ඉතාමත්
සීමිතයි, සිතීම අඩු වෙලා, ඒ වගේම අපේ අමතකය වැඩි වෙලා. දැන් 2019 ජූලි මාසේ දවසක් කියලා නාට්‍යයට නම් කරාම දැන් මීට වසරකට කලින් අපි නාට්‍ය ප්‍රචාරක කටයුතු ආරම්භ කරද්දී හුඟක් අය ඇහුවා 2019 ජූලි මාසයේ මොකද්ද කියන එක. හරි. එතකොට මේ ඉතින් ඒ නිසා ඒ කියන්නේ මට හිතෙනවා කලාවෙන් අපිට පුළුවන් මතක අලුත් කරන්න. ඒ මතක අලුත් කරන දේ තුළ අපට පුළුවන් සමහර අවබෝධයන් ඇති කරගන්න. ඒ වගේම කලාවෙන් මම හිතනවා අපිට පුළුවන් සිතීම දල්වන්න. ඉතින් ඒ උත්සාහය තමයි අපි මේ නාට්‍යේනුත් සිද්ධ කරන්නේ. දැන් මේ එක කාරණයක් මට අහන්න හිතුණ අතුරු කාරණයක් මම දැක්ක මේ ගැන ලියවුණ යම් දෙයකදී බිය කියන වචනේ. මේ මාධ්‍ය ගැනත් සමාජ මාධ්‍ය ගැනත් කියද්දි මට හිතුනේ මේ බිය කියන සාධකය කියන බය මත මේ සමාජයේ මෙහෙවීම අපි අර කිව්වේ මේ සමාජ මාධ්‍යවලත් ඉන්න අයව කණ්ඩායම් පුද්ගලයෝ මෙහෙවනු ලබන යම් බලවේග තියෙන වෙන්න පුළුවන්. ඒතකොට එකක් විදිහට මට හැඟෙන්නේ මේ මට හිතෙන්නේ බය කියන එක. මට දැනට දැන් පුද්ගලයෙක් විදිහට මම වුණා මම හිතන්නේ රාජිතයි වුණත් ඒ 2019 අප්‍රේල් මැයි කියන එකේදී වික්ෂිප්තභාවයක් සහ බියක් තමයි දැනුනේ. එතකොට නෑ බිය කියන සාධකයේම තමයි ඒ බොහෝ කාරණා වෙත යොදා ගැනුනේ සහ යොදා ගන්නට නියමිතව තිබුණේ. ඒ මිනිසුන් තුළ ඇති කරන්න පුළුවන් ඒ කියන්නේ අපි දන්නවා දැන් පහුගිය කාලේ පොල්තෙල් ප්‍රශ්නයක් තිබුණා. දැන් මේ වෙනකොට පොල්තෙල් ප්‍රශ්නේ මිනිස්සුන්ට මතක නැහැ. පහුගිය කාලේ සීනි ප්‍රශ්නයක් තිබුණා. සුදු ලුණු ප්‍රශ්න තිබුණා. දැන් මිනිස්සුන්ට මතක තියෙන්නේ ගෑස් නැති එකද. ගෑස් ආවට පස්සේ හරි පොහොර ලැබුණාට පස්සේ හරි මිනිස්සුන්ට ඒ කාරණා එක්ක විශාල මේ මොහොතට ඇතිවන බලපෑමක් එක්ක මිනිස්සු උද්ඝෝෂණය කරාට ඒවා මේ විශාල තීරණාත්මක සාධක වෙන්නේ නැහැ දේශපාලන කාරණා වලදී සමහර විට ඒවා දිග්ගැසුණු තත්වයක් විදිහට තිබුණොතින් මැතිවරණ සමයක දක්වා ඒවා හේතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මාස 3කදී ඒවා මගහැරන කාරණා වෙනවා. ඉතින් නමුත් ජාතිය පිළිබඳ හැඟීම සහ ආගම පිළිබඳ හැඟීම වගේම තමන්ගේ ජීවිත ආරක්ෂාව සම්බන්ධයෙන් බිය ඇති වුණොත් තමන්ගේ සමීපතයන් තමන්ගේ දරුවන් සම්බන්ධයෙන් ඒක ඇති වුණොත් ඒකෙදි තත්වය තරමක් සංකීර්ණයි. මේ කාරණා ඊටාම මනෝවිද්‍යාත්මකව හඳුනාගත්ත අය මේ සමාජයේ මේ මම හිතන්නේ ඉන්නවා. මේ කාරණා මේ විදිහට වෙනවා කියලා නාට්‍යකරුවන් විදිහට අපි තේරුම් ගන්න කලින් ඒ සිද්ධ වෙන ක්‍රියාවලින් අපි තේරුම් ගන්න. නමුත් ඒවා මේ නිකම්ම ඉබේ සිද්ධ වුණාම නෙවෙයි. ඒ සමහර තත්ත්වයන් මට හිතෙන්නේ සමහර දේවල් ඒ ගොඩ නැගුණු ආකාරය ගොඩ නගපු ආකාරය දිහා බලාගෙන ඉන්නකොට ඒ 2019 ඒ සිදු වෙමින් පැවති මොහොතේ තමයි මේ නාට්‍ය රචනා කළේ. ඒ සිදු වෙමින් පැවති කාරණා තමයි මොනවාද ඉදිරි දශකය තුල සිද්ධ වෙන බොහෝ කාරණා තීන්දුව කරන්න කියන එක මට ඒ මොහොතේදී හිතුණා. ඒ නිසාම තමයි මේ නාට්‍යයට ඒ නිශ්චිත මොහොතට පිහිටවන්න අවශ්‍ය වුණා. ඒ නිශ්චිත මොහොතට ඒ නාමකරණය නාට්‍ය නමින්ම දෙන්න තීරණය කරෙත් ඒ නිසා. ඒ කාලය සිහිපත් කිරීම තමයි නිශ්චිතව සිද්ධ වෙන්නේ. එතකොට මේ එක මේ මොහොත තුල අපි ගත කරමින් හිටපු අපේ ස්වභාවය අපි ඒ කියන්නේ අපි සමාජයක් විතර මුණ දෙමින් හිටපු ඒ తত্ত্বය පිළිබඳව නැවත සිහි කැඳවීමක් එක්ක මේ මොහොතේ ඒ කියන්නේ මිනිස්සුන්ගේ හැසිරීම් වල ස්වභාවයන් කොයි විදිහටද ඉස්මතු වුනේ ඒ తত্ত্বයන් වල දිගුව නේද ඊට පස්සේ මේ ක්‍රියාත්මක වුණේ ඒ తত্ত্বයන් නේද මේ ඇති වෙන වෙනස් වීම පරිවර්තනයන් වලට හේතු වුණේ කියන කාරණාව පිළිබඳව සිතීමක් ඇති කිරීම තමයි අරමුණ. දැන් මේ මම දැක්ක දැන් මේ ඉතිහාසයත් එක්ක මට අහන්න හිතුනේ මම අහලා තිනවා අපේ පත්තරේ කියන්නේ මම පත්තරේ වැඩ කරන කාලේ කතෘ ජනරංජන එහෙම හැම වෙලාවෙම කියන එක තමයි අපි මේ ලියන්නේ ඉතිහාසය කියලා. අපි මේ ලියන හැම එකක්ම ආකයිව් එකට යනවා මේක ඉතිහාසය බවට පත් වෙනවා. මිනිස්සු නැවත හැරිලා බලලා මේ ඉතිහාසය දිහා බලනවා. එතකොට මේ මට හිතෙන්නේ මේ ඔබේ නාට්‍ය හැම එකක්ම වගේ ඉතිහාසය පිළිබඳ සටහන් කියලා. කියන්නේ ඒක නැවත ගත්තම ඒ සමකාලීන සමාජය තුල කියන්නේ මම දැක්කා එක් විචාරකයෙක් ලියලා තිබුණු තර්කයක් තමයි රාජිතගේ නාට්‍ය මේ
මේ ප්‍රශ්නයේ මේ ඵල ඒ කියන්නේ මේ ලෙඩේ රෝගකාරක නෙවෙයි මේ රෝගය පෙන්නනවා හරි මොකක් හරි මට මතක නෑ වචන හරියටම නමුත් ටික පරණ විචාරයක් මම කියන්නේ. ඒ කියන්නේ තව එකක් තමයි නිකන් පතෝල වගේ හරි මොකක් හරි ඒ වගේ වචන. නමුත් මම හිතන දේ තමයි මේ හැම නාට්‍යයක්ම ඉතිහාසය. අපි හිතමු 96 පෙන්නපු නාට්‍යයක් මේ නැවත පෙන්වුවොත් එහෙම ඒ සමකාලීන සමාජය පිළිබඳ මාර හරස්කඩක් එනවා. මේ 2019 ජුලි මාසයේ කියන එක හරියටම ඒ කියන්නේ වචනෙන්ම නමින්ම සහ ඒකේ පැහැදිලිවම පෙන්නනවා ඒ මම හිතපු කාරණේ. කියන්නේ අපි සමකාලීන සමාජයේ කියවා ගැනීම වගේම අපි ඉතිහාසය තුල යම් කාර්යභාරයක් මේ නාට්‍යවල තියෙනවා කියන එක මම හිතන්නේ. ඔව් ඒ වගේම දැන් අපි ගත වුණු ඉතිහාසය ඒක මෑත කාලින වෙන්න පුළුවන් ඊට වඩා වැඩි කාලයක් වෙන්න පුළුවන් අපේ නිර්මාණ සඳහා නවකතාව හෝ කෙටි කතාව හෝ සිනමා කෘතියක් හෝ නාට්‍යයක් සඳහා පාදක වෙනවා වගේම ගතවන මොහොතක් පාදක වෙන අවස්ථා තියෙනවා. ඒ වගේම ඇතැම් නිර්මාණවල ගත වෙන්න නියමිත මොහොතක් නිර්මාණකරුවන් පරිකල්පනය කරන්න පුළුවන්. දැන් මම ඔබට එක උදාහරණයක් කියන්නම්. 2013 දී ආදර වස්තු නාට්‍ය අපි කරනකොට මේ මුල් දර්ශන කීපයකදී මම ඔහුගේ නම කියන්න නැතුව ඉන්නම් කෙනෙක් ඇවිල්ලා කිව්වා මේ ඒ කියන්නේ ඔය යහපාලන කියන කාරණාව එතකොට 2014 විතර තමයි 2014 මැද වගේ තමයි ජනප්‍රිය ශබ්දකෝෂයට. ඔව් නමුත් ඒ කියන්නේ පාලන තන්ත්‍රයක් වෙනුවෙන් ඊළඟ පාලන තන්ත්‍රයකට යහපාලනයක වෙනසක් කරන්න මාධ්‍ය හිමිකරුවෙක් දරන උත්සාහයක් ඒ නාට්‍යයට පාදක වුණා. ඒ වගේම ඒ ඔවුන්ගේ සැලැස්ම ඇතුලේ ඒ නාට්‍ය තුලදී විස්තර වෙන ආණ්ඩුවේ පිරිසක් සමග සිද්ධ කරන්න නියමිත උත්සාහයක්. එතකොට මට තාම ඒ නාට්‍යයෙන් පස්සේ ඒ කෙනා විශාල විදිහට මේ විගස්මකට සහ කම්පනයකට පත් වෙලා. ඒ කියන්නේ ඔවුන් ඒ වෙනකොට මේ 2013 ඒ නාට්‍ය අපි පෙන්නලා මාස 6කට විතර පස්සේ කාලෙකදී ඔහු බැලුවේ 2013 අග නාට්‍ය බලලා ඔහු මාව පෞද්ගලිකව දන්න කෙනෙක්. ඔහු විශාල තිගැස්මකින් අහුවා මේ මල්ලි වා කොහොමද මේ කාරණා මේ විදිහට මේ නාට්‍යයට ගෙනාවේ කියන එක. මොකද මේ වෙනකොට මේ මොහොත තුල මේ එතකොට මහින්ද රාජපක්ෂගේ තාමත් බලවත්ම ආණ්ඩු තත්ත්වයක් ආණ්ඩු පාලනයක් තිබුණු කාලයක් මේ වෙලාවේ මෙමින් තියෙන තත්ත්වයක් කියන්නේ කියලා එයා කිව්වා. ඊට පස්සේ එයා කිව්වා කාටවත් මේ කියන්න එපා. මොකද එයාත් ඒ මුල් අවදියේ ඒ කටයුතු වලට සම්බන්ධව පසු කාලෙත් ඒ කටයුතු එක්ක සම්බන්ධව හිටපු කෙනෙක්. ඉතින් ඒ වගේම දැන් වීරයා මැරලා ඊට පස්සේ ඒ නාට්‍ය තුල සිද්ධ වුණු ඒ ක්‍රියාවලිය ඊට පස්සේ මේ 2015 2014 අග සිද්ධ වෙනකොට බොහෝ දෙනෙක් නාට්‍ය බලපු අය මේ ඒ කාරණාව මේ ඒ විදිහට සිහිපත් කරපු අවස්ථා තිබුණා. 2002 අවුරුද්දේ වීරයා මැරලා නාට්‍යයේදීත් මාධ්‍ය භාවිතාවන් තුල සිදුවිය හැකි සහ අපි උපකල්පනය කරපු බොහෝ කාරණා. ඒ කියන්නේ නාට්‍ය පහුගිය දැන් මේ අවුරුද්දට ඇත්තටම මේ ඒ කියන්නේ වීරයා මැරලා නාට්‍ය කරලා මේ ජනවාරි 16 වෙනිදාට මේ පහුගිය දවසට මේ අවුරුදු 20ක් ඒ නාට්‍ය අපි මුලින් අපි සැලසුම් කළා තිබ්බා 2002 කරපු එක නේද? මේ ඔව් 2002 අවුරුද්දේ වීරයා මැරලා නාට්‍යයේදී අපි ඒ මාධ්‍යවල හැසිරීම සහ මාධ්‍ය මගින් ඒ කියන්නේ ඒ පරිභෝජනවාදී සමාජයක් වෙත මිනිසුන්ව මෙහෙවන ආකාරය සහ ඒ මාධ්‍ය භාවිතාවන් හරහා මේ මිනිසුන්ට ඇති කරන බලපෑම සහ සමාජයක් අපි මාධ්‍ය මගින් මෙහෙවන සමාජයක් බවට අපි පත් වෙමින් හිටියට ඒ කියන්නේ අපි මේ තරම් පත් වේ කියන එක ගැන මේ 2002 මුල් අවුරුදු 20කට කලින් ජන සමාජය තුළ තරම්ම සිතීමක් තිබුණේ නැහැ. අපි ඒ නාට්‍ය තුළ විය නොහැකි වෙයි කියලා ඒ කියන්නේ මෙහෙමත් වෙන්න ඉඩ තියෙයි කියලා හිතපු සමහර කාරණා පසු දශකවලදී ඒවත් ඉක්මවන තත්ත්වයක් සිද්ධ වෙන්න ගත්තා. ඉතින් අර සමහර වෙච්ච දේම විතරක් නෙවෙයි වෙමින් තියෙන දේ වගේම සමහර වෙන්න නියමිත දේවලුත් නිර්මාණකරුවෝ තමන්ගේ නිර්මාණ කරහා මතු කරන අවස්ථා තියෙනවා. කොහොමද මම හිතන්නේ ලංකාවේ මේ අපි ඔය කතා මම හිතන්නේ 2018 අර ව්‍යවස්ථා මේක වෙච්ච වෙලාවේ තමයි මේ හරියටම මාධ්‍ය භාවිතාව ගැන ටිකක් මහා සමාජයේ තියුණු කතාවක් ආවේ. මාධ්‍ය කොහොමද මේ පැත්තක් කරන් වැඩ කරන හැටි කියලා. නමුත්
මට හිතෙන්නේ ඒ ਵਿਚාරයේ සාකච්ඡාව තිබුණේ ඊට වඩා කලාවේ කියලා. ඒක මේ යම් කිසි විදිහක වේදිකාව මේ අවකාශයන්ගේ තමයි මීඩියා ගැන පොඩ්ඩක් ඒක නැත්නම් මීඩියා වලවත් මීඩියා ඩිස්කෂන් එකක් තිබුණේ නැහැ. මේ මාධ්‍ය කරන්නේ මොකද්ද කියලා කියන්නේ. එතකොට YouTube වරම තිබුණෙත් නැහැ නේ එහෙම. ඉතින් කොහොම හරි දැන් මෙතන තව ප්‍රශ්නයක් තමයි ඒ නාට්‍ය කියන එක. කියන්නේ නාට්‍ය සතු බලය ගැන මේ මම ඇහුවේ දැන් කලින් විචාරකයා ගැන මම නිකන් කිව්වනේ. ඒතර මේ විචාරකයාගේ ඇන්ගල් එකෙන්ද ඔයා දකින්නේ? කියන්නේ මේ නාට්‍ය මම කරාම මේක විචාරකයන් විසින් නැවත විග්‍රහ කරනවා මේ හරහා සමාජ කතිකාවත හැදෙනවා කියන තැනින්ද නැත්නම් මේ නාට්‍ය මිනිස්සු බලනවා ප්‍රේක්ෂකාගාරයට ඇවිල්ලා මේ විචාරකයාගේ ඇහෙන් සහ ඒ විචාර කතිකාවකට නම් නෙවෙයි. මොකද මේ ප්‍රේක්ෂකයා ඒක නාට්‍ය නරඹන සාමාන්‍ය රසිකයාට තමයි මගේ ගනුදෙනුව සහ මගේ සම්බන්ධය තියෙන්නේ. මොකද විචාරකයන් බොහෝම දැනුවත් අය, ඒ අයට කලාවෙන් දේවල් අපේ ඇතම් විචාරකයන්ට එහෙම දනවන්න මම සමත් නෑ වගේම ඒ කියන්නේ ඔවුන්ට එහෙම මේ ලංකාවේ කලාකෘති වලින් එහෙම දැනෙන්නේ නැහැ. ඔවුන් ඊටාම ඉහළ තැනක ඉඳන් දේවල් විනිශ්චය කරමින් දේවල් පිළිබඳව ඒ කියන්නේ පුදුම විදිහට නිගමන වපුරමින් ඉන්න පිරිසක්. ඒ අය ගැනත් ඒ කියන්නේ තරින්දු මේ ඒක ඉතින් ඒක වෙන තත්ත්වයන් ටිකක් ඉතින් ඒ අය සම්බන්ධයෙන් සමහර අය සම්බන්ධයෙන් මම කියන්නේ බොහොම පුළුල් විදිහට සමාජ මේ වශයෙන් සහ දේශපාලනික වශයෙන් කලාකෘති වල අර්ථ විමසන ඒවා සම්බන්ධයෙන් සාධනීය විචාර පළ කරන කලාත්මක ශ්‍රමයට ගරු කරන මේ අය මේ ඉන්න අතරේ සමහර කෙනෙක්ට ඒ කලාත්මක ශ්‍රමය සම්බන්ධයෙන් හෝ ඒ කලා භාවිතයන් සම්බන්ධයෙන් විශාල අපි කියන්නේ ඇරියස් එකක් එක්ක තමන්ව මූලික කරගන්න, තමන්ගේ දැනුම මූලික කරගෙන, තමන්ට අවධානය හිමි කරගෙන වෙන බලයක් හදාගෙන කලාකෘති වලට වඩා ඒවා පාගලා ඒවා උඩ හිට ගන්න හදන තත්වයන් මේ නිරූපණය කරන පෙන්눔 කරන පුද්ගලයෝ සහ පිරිස් කණ්ඩායම් ඉන්නවනේ. ඉතින් දැන් ඒක ඔබ හොඳට හොයලා විමසලා බලන්න උන්ගේ පසුබිම, උන්ගේ අභිලාෂයන්, උන්ගේ අරමුණු, උන්ට ඉටු කරගන්න බැරි වුණ අරමුණු වැනි වූ කාරණා විමසා බලනකොට ඉතින් මේ ඒ අයගෙන් ඊට වඩා වෙන භූමිකාවක් බලාපොරොත්තු වෙන්න බෑ ඒ සමහර අයගෙන්. හැබැයි ඉතින් ඒවා කාලෙන් දැන් මම දැන් දශක 3ක විතර කාලයකට කිට්ටු වෙන්න දැන් මේ නාට්‍ය කලාවේ මේ අභ්‍යාසයේ නිරත වෙනවනේ 90 දශකයේ. කියන්නේ මම ලයනල් වෙන්ට් රංගහලේ මෙතන මම මුලින්ම නාට්‍යයක් රංගගත කරේ 95 ජනවාරි වල සක්වාදාවල නාට්‍යය. එතන ඉඳන් දැන් මේ අනිද්දාට අපි රංගගත කරන්න නියමිතව තියෙන්නේ මම මෙතන රංගගත කරන 12 වෙනි නාට්‍යය. ඉතින් ඔය වසර 30කට ආසන්න කාලේ විශාල විදිහට ප්‍රතිචාර පළ කරලා හෙලා තලා අපිව නිර්මාණකරුවන් විදිහට විශාල විදිහට මේ දැඩි විචාරයන්ට ලක් කරපු අය විටින් විට මතුවලා යම් යම් කාලවල යම් යම් දශකවලින් පස්සේ මේ ඒ අය නැතුව ගිහින් තියෙනවා. නමුත් ඒ කලාකෘති තවමත් මිනිස්සු අතර මතකයේ තියෙනව විතරක් නෙවෙයි නැවත ඒවා නිෂ්පාදනය කරාමත් ඒවා වෙත තවමත් ප්‍රේක්ෂකයන් පෙරටත් වඩා ඒ නාට්‍ය එක්ක බැඳෙනවා. ඉතින් මොකද අපි අර කොරෝනා තත්ත්වය නිසා ඇති වුණු දැන් අපේ මේ නාට්‍යයත් මාස 17ක කාලයක් අපිට පුහුණුවෙන් නිම කරන්නට නිම නොවි පවත්වා ගන්න සිදු වුණා ඇති වුණු තත්ත්වයන් තුල. ඉතින් ඒ නිසාම අපි අර කරමින් හිටපු සැලසුම් ටිකක් කල් ගියා. නැත්නම් අපි මේ ජනවාරි මාසේ කරන්න හිටියේ අවුරුදු 20කට පස්සේ 20 වන සැමරුම් දර්ශනයක් විදියට වීරමැල නාට්‍ය අපි කරන්න හිටියේ. ඉතින් මම හිතනවා තාමත් වීරමැල නාට්‍ය ඒ කාලෙත් රංගගත කරනකොටත් ඒක දිහා විශාල විදිහට ඒකට උරණ වුණ ඒකත් එක්ක මේ විවිධ ප්‍රතිචාර පළ කරපු අයිනොත් දැන් ඒ අයත් සමහර අය ඉතින් මේ මම දන්නේ නැහැ කියන්නේ කොහෙද ඉන්නේ කියලාවත් ඒ කියන්නේ ඒ වෙන් වෙච්ච පත්තර පිටු ඇතුලේ දැන් පත්තරත් වෙනස් වෙලානේ දැන් ගොඩක් දේවල් වෙනස් වෙලානේ. ඉතින් නමුත් ඒ කලාකෘති වලට තාම ඒ ඉඩ තියෙනවා. ඉතින් ඒ හන්ද මම කියන සමහර ਵਿਚාරයේ සාධනීය බලපෑමක් නැහැ කියන එක නෙවෙයි. නමුත් ඒ කතිකාමයේ වශයෙන් තමන් ඒ සිද්ධ කරන්න කලාකෘති වලට එරෙහිව කලාකෘති වලට ගරු කරමින් කලාකෘති වල තියෙන අර්ථ විමසන කාරණාව වෙනුවට ඒවට වඩා උඩින් තමන් හිතගෙන ඒ කරන විචාරයන් විනිශ්චයන් සම්බන්ධයෙන් නම් මගේ තරම් උනන්දුවක් සැලකිල්ලක් නැහැ. දැන් ඒකත් එක්කම දැන් මේ
මොකක්ද හිතන්නේ දැන් නාට්‍ය සතු බලය කියන එක අනිත් කැලේ තමයි දැන් මේ මේ ලංකාවේ මේ වෙලාවේ තියෙන හැටි බලන්න දැන් මිනිස්සු හරිම කලබලයි. මිනිස්සු ඉන්නේ මේ කේන්තිය ඒවා පේන්න තියෙනවා එළියේ. ඒ මහා ආර්ථික අර්බුදයක් වසංගතයක් එක්ක හැදිච්ච තත්ත්වයක්. දේශහ දේශපාලන සියල්ලක් එක්ක. එතකොට මේ වේගය මේ සියල්ල එක්ක මේ නාට්‍ය සතු බලය ගැන මොකද හිතන්නේ මේ සමාජයේ තියෙන වේගයත් එක්ක මොකද්ද මේකේ තියෙන කාර්යභාරය කියලා හරි මොකක් කරේ එතන කොහොමද කල්පනා කරන්නේ? ඔව් මේ සියලු තත්ත්වයන් එක්ක මේ දැන් 60 දශකයේ හිටපු ප්‍රේක්ෂකාගාරය නෙවෙයිනේ දැන් ඉන්නේ නාට්‍ය වලට. 70 දශකයේ 80 අපි නාට්‍ය බලන්න මම පටන් ගත්තේ 80 දශකයේ මැද විතර. දැන් තනියම ගිහින් නාට්‍ය බලන්න මම පටන් ගත්තේ. ඉතින් ඒ කාලේ හිටපු ප්‍රේක්ෂකාගාරය නෙවෙයි. ඒ කියන්නේ ඒ කාලේ මිනිස්සුන්ට තිබුණු ප්‍රධාන නම මේ ඒ කියන්නේ අර රසවින්දන මාධ්‍යයක් සහ ඒ කියන්නේ ප්‍රධානම විනෝදාස්පද මාධ්‍යයක් විදිහට වේදිකාව සිනමාව තමයි තිබුණේ. දැන් මේ වෙනකොට අත්යන් වෙනස් වෙලා. දැන් ඒ කියන්නේ රූපවාහිනියව රූපවාහිනියෙන් පස්සේ DVD වීඩියෝ අන්තර්ජාලය YouTube ඔය තියෙන තව එකිනෙක අවස්ථාවන් ගොඩක් දැන් ඇවිත් තියෙනවා මිනිස්සු අතරට. එතකොට එහෙම තිබියදිත් දැන් අර ක්‍රිකට් වලට ඉස්සර දැන් ක්‍රිකට් මැච් එකක් ගහනකොට අපේ රටේ මේ සමහර බොහෝ දේවල් මේ ඇන හිටිනවා අක්‍රිය වෙනවා අවධානය සම්පූර්ණයෙන්ම ඒ වෙත යොමු වෙනවා. එහෙම දශක එහෙම අවුරුදු එහෙම කාලා තිබුණානේ. දැන් නමුත් දැන් මෑත කාලේ සමහර ක්‍රිකට් ටීම් ලංකාවට ඇවිල්ලා යනවා නැත්නම් ලංකාවේ ටීම් එක පිටරට ගිහිල්ලා එනවා. ටීම් එකේ ඉන්නේ 11 දෙනා දන්නේ නැහැ. ඉස්සර ටීම් එකේ ඉන්නේ 11 දෙනා කරන්නේ ටීම් එකට ඊළඟට එන්න ඕනේ 11 දෙනෙකුත් දන්නවා. දැන් එහෙම තිබුණ එහෙම අවධානයන් ඒ ක්‍රීඩාවට පවා වෙනස් වෙලා තිබියදී ඒව අඩු වැඩි වෙනකොට නාට්‍ය වෙත ඒ කියන්නේ සැලකිය යුතු පිරිසක් ඒ කියන්නේ එදත් හිටියා අදත් ඉන්නවා. ඒ පිරිස ඒ කියන්නේ දැන් සම්පූර්ණයෙන්ම දැන් මේ සියලුම දේවල් වෙනස් වුණා කියලා පත්තර කියවන එක සම්පූර්ණයෙන්ම නතර වෙලා නැහැ නේ. හැබැයි අඩු වෙලා තියෙනවා. ඒක බලපෑම යම් ප්‍රමාණයකට අඩු වෙන්න පුළුවන්. නමුත් ඒක නැති වෙලා නැහැ. නැති නාට්‍ය කියන මාධ්‍ය විතරක් නෙවෙයි සාහිත්‍ය කලාව මේ හැම දෙයකින්ම පුළුවන් දේ තමයි මිනිසුන්ගේ සිතීම දල්වන්න. සිතීම ඒ කියන්නේ සඳහා ඇරයුම් කරන්න. අපි හොඳ ගීතයක් ඇහුනම හරි එහෙම නැත්නම් කෙටි කතාවක් නව කතාවක් චිත්‍රපටයක් බැලුවම අපි දිහාට නැවත යම් සිතීමක් ඇති වෙනවා. කැඩපතක් ගිහි ඉදිරි හිටගත්තම අපි ආයෙ අපිව දකිනකොට අපිට ඒ කියන්නේ අපේ ඒ කියන්නේ ජීවිතවල ඒ කියන්නේ තරුණ විය අපෙන් ඉක්මවෙන එක හරි නැත්නම් තරුණ කෙනෙක් තමන්ගේ තරුණ බව හරි නැත්නම් ඒ ජීවිතේ තමන්ගේ බාහිරෙන් දකින දේවල් කඩපතකින් දකිනවා වගේ තමන්ගේ ඇතුළත දකින්න. ඇතුළත තමන්ගේ පුද්ගල ස්වභාවය පිළිබඳව මනුෂ්‍ය ස්වභාවය පිළිබඳව තේරුම් ගන්න. ඒ වගේ තමන් ජීවත් වෙන සමාජයේ පුද්ගල සම්බන්ධතා ඒවා තීරණය වන ආකාරයන් ගැන සිතීමක් ඇති කරන්න කලාකෘතියකට පුළුවන්කමක් තියෙනවා. ඒකෙදි මේ අර ඒ කෘතිය තුළ ඒ පරිපූර්ණව සර්වකාලීනව සිද්ධ වීම නොවීම විනිශ්චය කර ඉරික් ගහලා මේ කටයුතු සිද්ධ කරන වෙනුවට ඒකට රසිකයෙක් ලෙස සහභාගී වෙමින් තමන්ගේ සිතීම තමන්ගේ ජීවිතය සම්බන්ධයෙන් තමන්ගේ සමාජය සම්බන්ධයෙන් අවබෝධය දල්ව ගන්න සමත් රසික සමාජයක් ඉන්නවා. එවැනි වූ ඒ කියන්නේ අපි ඒ කලාකෘතිය සමග සම්බන්ධ වෙන්න අපි කොතෙක් සූදානම්ද කියන එක මත තමයි මේ කලාකෘතියෙන් ඇති කරන බලපෑම තීරණය වෙන්නේ. ඊට හේව අපි වාඩි වෙලා අය ප්‍රශ්න කරන්න දැන් මම අර කිව්වේ සමහර අය කෝච්චි වල ටිකට් චෙක් උපයින්නවා වගේ නිකන් ඇවිල්ලා මේ ඒක නිකන් අර පරීක්ෂකවරු ලෙස මේ කලාකෘතියක් නරඹුවොත් ඒ රස විඳින්න බෑ. එතන සහෘදෙක් වෙන්න එපානේ. ඉතින් එහෙම නොවන කෙනෙකුට ඒ කලාකෘතියෙන් ඇති කරන බලපෑමක් තියෙනවා. එහෙම නොවන අයට ඉතින් ඒ බලපෑම ඉතාම අඩුයි. දැන් ඒක තියෙන එක තමයි මමත් මේ රසිකයෙක් විදිහට මම ඇත්තටම එහෙම නිකන් පෞද්ගලික එක පුද්ගලයෙක් විදිහට මේ අපිත් නාට්‍ය බලන එක වැඩි කරුණා අපි සිනමාවට ආසයි වෙන නමුත් මේ මෑත පහුගිය කාලය ඇතුලේ ඇත්තටම මම හිතන්නේ ඒකට සමහරට මේ ඊයේ පෙරේද නම් වැඩිපුර හේතු වෙන්නේ නැති වසංගතේනුත් අපි ඈත් වෙලා හිටපු එක. මේ නාට්‍ය ශාලාව කියන එක පුදුමාකාර මේ මොකද්ද මේ ආස්වාද ජනක අත්දැකීමක් කියලා හිතනවා සහ එතන දැනෙන විදිය ඒ කියන්නේ එතනදී යම් කලාකෘතියක් දැනෙන විදිය සම්පූර්ණ වෙනස්. ඒක අපි ෆිල්ම් එකක් බලනවා හරි ලැප්ටොප් එකේ බලනකොට සම්පූර්ණයෙන් වඩා වෙනස් එක්ස්පීරියන්ස් එකක් කියලා
අනිවාර්යයෙන් මේ කියන්නේ රංග කලාවේ තියෙන සුවිශේෂත්වයත් ඒකම තමයි. ඒකේ තියෙන අසිරිමත් භාවයමත් ඒක තමයි. ඒක ඒ ප්‍රේක්ෂක සමූහයක් ඉදිරියේ නළුනිලි කණ්ඩායමක් සජීවීව ඉදිරිපත් කරන රංගයේ මොහොත. ඒ මොහොතේදී විතරයි නාට්‍ය පවතින්නේ. දැන් රංගහල තිබුණාට නළුනිලියෝ හිටියට කියන්නේ නාට්‍යයක් නෑ. නාට්‍ය පවතින්නේ ප්‍රේක්ෂකයෝ ඉදිරියේ රංගහලකදී නළුවන් ඉදිරිපත් කරන මොහොතේදී විතරයි. ඉතින් ඒකම තමයි නාට්‍යයක තියෙන සුවිශේෂත්වය සහ අසිරිමත් භාවය. ඉතින් ඔබ කියන වගේ ඒ කියන්නේ එතනදී මේ සමූහය තුල තමන් ඇතුළත්ව එහි සිටින මොහොතකදී ප්‍රේක්ෂකයෙකුට ඒ දැනෙන අත්දැකීම ඒක හරිම විශේෂයි. මොකද මමත් නාට්‍යකරුවෙක් වෙන අතරෙම මම නාට්‍ය ප්‍රේක්ෂකයෙක්. ඉතින් ඒතකොට ප්‍රේක්ෂකයෙක් විදිහට මම වාඩි ගන්න හැම මොහොතකදීම නාට්‍යයක් නරඹන්න ඔබ ඔය කියපු අත්දැකීම මම විඳිනවා. දැන් මම සාමාන්‍ය නාට්‍ය බලන්නේ නැති කෙනෙක්. දැන් මම ඊයේ පෙරේද අත්දැකීමක් වුත් හඳගමගේ නාට්‍ය බලද්දී මේ අපිට ඇත්තටම ඉස්සරහම සීට් එකක් ඉඳ ගන්න හම්බ වුණා. අපේ ළඟ හිටියා මේ හාමුදුරුවෝ හිටියා දෙන්නෙක් විතර. ඉතින් සෞම්‍ය මෙහෙම ඇවිදගෙන යනකොට ටක් ගාලා එයා ඉම්ප්‍රොවයිස් වෙලා එයා මේ මොකක් හරි කියන ගමන් අපේ හාමුදුරුවෝ කියලා හාමුදුරුවන්ටත් වඳිනවා. එතකොට අපි ළඟ වෙන්නේ. එතකොට ඒක ඒකට එතකොට සෞම්‍ය මෙහෙම දැවැන්තයයි. ඒක කොහෙත්ම අපි සෞම්‍ය රඟපාන ෆිල්ම් එකක් අපිට විඳින්න බෑ. සෞම්‍ය අපිට රියැක්ට් කරන්නෙත් නෑ. මම පෞද්ගලික තනි අත්දැකීමක් කිව්වොත් එහෙම. ඒතකොට ඒක මං හිතන්නේ ඇත්තටම මේ අපි ජීවත් වෙන මොහොතේ හැටියටත් මං හිතන්නේ මේ නාට්‍ය බලන එක අත්දැකීමක් වෙයි කියලා. නමුත් ඒකත් එක්කම තව එකක් අහන්න හිතෙනවා මට දැන්. රාජ්‍ය දිසානායක කියන නම මුළු දැන් රටම දන්නවා. යම් සමාජය ගැන කියවීමක් තියෙන ඕනම සාමාන්‍ය මිනිස්සෙක් දන්න නමක්. එතකොට දැන් හිතෙන්නේ නැද්ද එළියේ සමාජයේ වෙන දේවල් දැක්කම මම ඇවිල්ලා ටිකක් මේ තදින් මම කියන කතාවක් පවත්වන්න නැත්නම් අහවල් දේශපාලන සංවිධානය හැර මොකක් හරි සිවිල් සංවිධානයත් එක්ක සම්බන්ධ වෙලා ඒතර කතා කරලා මේ අහවල් එකට මම විවේචනය කරන්න ඕනේ. මම මේක මේ අහවල් දේ වැරදි. ඒ ෆීලිං එක දැනලා නැද්ද? ඒ කියන්නේ මොකද්ද මේ සමාජයට කනෙක්ට් වෙන එක ගැන හිතනවද? මෙහෙමයි දැන් මම මගේ ප්‍රකාශනය සිද්ධ කරන්නේ මගේ කලා භාවිතාව තුළ. දැන් අපේ රටේ බොහෝ දෙනාට කලා භාවිතාව තුළ ඒ ආටිස්ට් කෙනෙක් විදිහට කරන දේට වඩා අර දෙන ටෝක්ස් නැත්තම් මෙහෙම ප්‍රෙස් කොන්ෆරන්ස් මේක මොකක් හරි මාධ්‍ය සාකච්ඡාවකදී නැත්තම් තුවේ තියෙන ප්‍රෙස් කොන්ෆරන්ස් වල හරි නැත්තම් වෙන තව තැන්වල කරන පෙනහිටීම් තමයි විශේෂ වෙන්නේ වැදගත් වෙන්නේ. කලා කෘතිය අදාළ වෙන්නේ නැහැ. ඉතින් මම හිතන්නේ ආටිස්ට් කෙනෙක්ගේ කලාකරුවෙක්ගේ ප්‍රධාන දේ තමයි. ඒ කියන්නේ අවසානයේ දැන් ඒ දෙන කරන පෙනහිටීම් හරි කරන සමහර කියන කතා හරි දෙන ටෝක්ස් කෘතිය නැහැ. ඉතින් කෘති වලට අපි ඉඩ දෙමු. ඒ කෘති අමතන්න. ඒ කියන්නේ අපේ ප්‍රකාශනය මම හිතන්නේ කෘති වලින් අපිට කරන්න පුළුවන් නම් සමාජයට ඒක තමයි කලාකරුවෙක්ගේ ආටිස්ට් කෙනෙක්ගේ ප්‍රධාන දේ විය යුත්තේ. නමුත් අපේ රටේ ඒ කෘතිය දිහා බලන්නේත් අර ආටිස්ට් ඒ කෘතියෙන් තොරව කරන සමාජමය වශයෙන් කරන මැදිහත් වීම දේශපාලනික වශයෙන් යම් සමූහ තුල හෝ නැත්නම් සමහර ඉෂුස් එක්ක පත්තර වලට කරන ප්‍රකාශ හෝ ඒ කියන්නේ Facebook එකේ ලියන සටහන් වලින් හරි කරන දේ තමයි මම හිතන්නේ වැදගත්. ඒ මත තමයි සමහර කලාකෘති වලට අගය දෙන්නේ. නමුත් මම හිතනවා මේ දේවල් වලට වඩා මගේ අවධානය තියෙන්නේ මේ මම කරන කලා ප්‍රකාශනය තුල. මගේ කලා ප්‍රකාශනය හීන වෙන්න ගන්නවා කියලා මට දැනෙච්ච මොහොතකදී නැත්නම් මගේ කලා ප්‍රකාශනය මේ තවදුරටත් වළංගු නැහැ හරි එය මට ශක්තිමත් විදිහට කරන්න බැහැ කියලා හිතෙන මොහොතකදී මම හිතන්නේ සමහරට ඔබ කියන දේවල් එකට මගේ අවධානය යොමු වෙයි. නමුත් එතෙක් මගේ හිතන්නේ මගේ ප්‍රධානම මේ දේ මගේ ફોකස් එක මේ මගේ කලා ප්‍රකාශනයේ ඒ නාට්‍ය වෙත අර අවධානය හදන්නවත් මම සමහර වෙනත් සමහර මැදිහත් වීම මම කරන්නේ නැහැ. මගේ ඒ නාට්‍ය වෙත තමයි මගේ මේ අවධානය තියෙන්නේ. ඒ හරහා මම කරන ප්‍රකාශනය සමාජයට මම හිතනවා යම් සමූහයකට යම් පිරිසකට අදාළයි සහ ඒක සමග යම් සම්බන්ධයක් තියෙනවා කියන එක. ඉතින් ඔබ කියන ඒ සමහර මැදිහත් වීම සමහර දායක වීම නොවීම සම්බන්ධයෙන් සමහර කෙනෙකුගේ විවේචනයන් තියෙනවා අප්‍රසාදයන් තියෙනවා. ඉතින් ඒකට ඉතින් මම මොකද කරන්නේ කියලා මම ආටිස්ට් කෙනෙක් විදිහට මම කරන්න ඕන දේ නෙවෙයිද මම කරන්නේ කියන එක ඉතින් මේ ඔබ ඒක තෝරා ගැනීමක් නේද? ඒ කියන්නේ
මං හිතන්නේ ඒ තෝරා ගැනීම කරන කෙනාට එකට නිදහස දෙන්න මං කියන්නේ සම්පූර්ණයෙන් ආට් නොකරත් කමක් නැහැ සමහරුන්ට කලාකෘති ඕනේ නැහැ. ඒ කියන්නේ සමහර ඒ මැදිහත් වෙන මෙහිම් තිබුණාම ඇති කියන වගේ අදහසක් තියෙනවා. ඒ නිසාම තමයි අපේ කලා ප්‍රකාශනයේ සමහර අපේ ඊටාම ඒ කියන්නේ අපි ගොඩක් අපේක්ෂාවන් දල්වගෙන ඉන්න සමහර අයගේ ඒ කලා ප්‍රකාශනයන් මම හිතන්නේ මීට වඩා අපිට ප්‍රබල විදිහට අපිට මේ සමාජයට මැදිහත් කරන්න තිබ්බ කලා කෘති හරහා මොකද ඒ අයගේ බොහෝ අදහස් වේදනාවන් නැත්නම් කාරණා වෙන වෙන මණ්ඩපයන් ස්ථාන ගොඩකදී ප්‍රකාශයටපත් වුණාට පස්සේ නැවත කලා ප්‍රකාශනයේදී මම හිතන්නේ ඒක රැගෙන යෑමේ අවශ්‍යතාවයක් නැතු වෙනවා. නමුත් අපි මම හිතන්නේ කලා කෘති හරහා, ඒ කියන්නේ වින්දනාත්මක සිතීම කියන එක අපි දෙන ස්ටේට්මන්ට් එකකින් ඇතිවන එකට වඩා බලපෑමක් තියෙනවා කියලා මම හිතනවා. ඒ කියන්නේ ආටිස්ට් කෙනෙක්ට කරන්න පුළුවන් දේ ඒ කියන්නේ තව වෙන විදිහකින් කරන දේට වඩා වෙනස්. ඉතින් වෙන වෙන විදිවලට කරන්න වෙන වෙන අය තව ගොඩක් ඉන්නකොට ආටිස්ට් කෙනෙක් කරන්න ඕනේ ඒ තමන්ගේ මාධ්‍ය තුල මැදිහත් වීම. ඒකෙන් මම අදහස් කරන්නේ නැහැ සිද්ධ වෙන කිසිම දෙයක් සම්බන්ධයෙන් කිසිම අදහසක් දරන්න නැතුව ඉන්න ඕනේ කියන එක. නමුත් අර හැදෙන සමහර දැන් උදාහරණයකට මම ඔබට කියන්නම්. 2015 මේ යහපාලන ආණ්ඩුව රැගෙන එන ඒ කාරණා වෙනුවෙන් විශාල විදිහට කලාකරුවන් එක රාශිය වෙද්දී ඔය සෝලිස් එකේ පවත්වන ඒ මොනවාද මාධ්‍ය හමු සඳහා දැන් අර අපි සමහර වෙලාවට දැන් සමහර ගමක ඉන්නකොට හරි දැන් මලගෙදරක හරි ගිහිල්ලා අර එක ලකුණු කරලා එන්න එපා. ඒ මැරිච් එක නා නොදැන හිටියත් ඉතින් ඉන්නවා නම් ඉන්න ඕනේ. එහෙම නේ. මේ මූණ පෙන්වන්න එපා ගිහිල්ලා ඒ වගේ ඒ තැන් නියෝජනය වුණේ නැත්තම් ඒක විශාල ප්‍රශ්නයක්. ඉතින් මොකද විශාල විවේචනයක් මේ වෙලාවේ. හරි. මේ ඉතින් විවිධ සංවිධාන ඒ කාලේ ඇති වුණා. ඒ සංවිධානවල හිටපු අපි දන්න අය අපිට ආරාධනා කරද්දී මේ ඉතින් මම ඒ කාලෙත් කිව්වේ දැන් මම දැන් හිතේ නෑ ඒ ඩඩ්ලි සිරිසේනද නැත්නම් කවුරුල කාගේ හරි ඔය සෝලිස් එක ඔය මේ වෙන් කරලා දෙන ඒ මුදල් එක්ක ඒ පවත්වන මාධ්‍ය හමුවකට ගිහිල්ලා ආටිස්ට් කෙනෙක් විදිහට මමත් කිව්වොත් තමයි මම කවුරු හරි වෙන්නේ වගේ. ඉතින් මොකද ලංකාවේ ආර්ට් ඇතුලේ කරන දේ මේට වඩා අරක මේ හරි මේ මොහොතේ බලපෑම් සහගතයි. ඒ කියන්නේ පස්සේ කියුම නෙවෙයි. ඒ කියන්නේ සමාජයේ ඉන්නේ ඉල්ලුම තියෙන්නේ සමහර තත්ත්වයන් වලදී අර එහෙම. නමුත් ඒ වෙලාවෙත් මම එහෙම මැදිහත් වුණේ නැහැ. ඒ මැදිහත් නොවුනේ මම මොකක්වත් නිසා නෙවෙයි. අපි මේ ඊළඟට පත් කරන ආණ්ඩුව සම්බන්ධයෙන් ඒ අය ආවට පස්සේ ඒ අය කරන දේවල් සම්බන්ධයෙන් අපිට බලපෑමක් කරන්නට අපිට කන්ට්‍රෝල් එකක් තියෙනවද? හැබැයි ඒ ආණ්ඩුව වෙනස් විය යුතුයි. ඒ වෙනුවෙන් මම ඡන්දේ දුන්න තරන්නේ මගේ පෞද්ගලික අසුරු කරන හැම කෙනෙක් සමගම විවිධ අය සමග මමගේ අදහස يعني මිනිසෙක් විදිහට පුරවැසියෙක් විදිහට මම කිව්වා. නමුත් ආටිස්ට් කෙනෙක් විදිහට මම ගිහිල්ලා වාඩි වෙලා කියලා මට ඊට පස්සේ තත්ත්වයන්ට වග කියන්න බැරි නම් මම මොකද්ද කරන්නේ? ඊට පස්සේ මාස 6-7 යද්දි අර වාඩි වෙලා කියන අය ඊට පස්සේ ආයේ ඊට ප්‍රතිවිරුද්ධව තමන්ගේ කලකිරීම කියන එකනේ කරන්නේ. ඒක 94ත් අපි දැක්කනේ. නැවත නැවතත් සිද්ධ වෙනවනේ. ඉතින් එවැනි මොහොතවල් සම්බන්ධයෙන් මෙතෙක් මම ඉතින් එහෙම සහභාගී වෙලා නැහැ. මොකද මම තවදුරටත් ඒ කලා ප්‍රකාශනයේ හරහා මගේ අදහස් පළ කරන ක්‍රියාවලියක මම ඉන්න හින්දා. දැන් මේ ඒකේ අනිත් එක තමයි දැන් මම හිතන්නේ දැන් ඒ ඡන්දෙට කලින් ඒ ලැබෙන ප්‍රාග්ධනය හරි ඒ වගේ ක්‍රියාවලියකට ඒ ලැබෙන සල්ලි හරි හොටෙල් බුක් කරන එහෙම කිසි දෙයක් ඡන්දෙ ඉවරුණාම ආණ්ඩුව පිළිබඳ ක්‍රිටික් එකක් තියා ගැනීම වෙනුවෙන් කවුරුත් වෙන් කරන්නේ නැහැ නේ. කවුරුත් නෙමෙයි ඒ වෙන් කරපු අය ඊට පස්සේ වෙන් කරන්නේ නැහැ. නැත්නම් ඒ කට්ටියට එහෙම පවතින විදිහකුත් නැහැ. ඒක ඇත්තටම අපිත් කතා කරලා තියෙන දේ. එතකොට ඒ කියන්නේ මෙහෙමයි යම් මොහොතක යම් කෙනෙක් කියන්නේ මම යම් මොහොතක යම් දේශපාලන පක්ෂයක් එක්ක මම ක්‍රියාකාරීව වැඩ කරන්න මම තීරණය කරොත් සමාජිකයෙක් විදිහට ඒකෙදි මම ආය ආටිස්ට් කෙනෙක් විදිහට නෙවෙයි. මම මේ ආටිස්ට් විදිහටත් ඉන්න ගමන් අපි ගිහිලා යම් යම් ප්‍රකාශ කරලා එතන ඉතින් අපිට යම් ඒ කියන්නේ යම් ඒ ලැබෙන අවධානය පිළිගැනීම ඒක තමන්ගේ කලා භාවිතාවට වෙන ප්‍රාග්ධනයක් කර ගැනීම වගේ කාරණාත් තියෙනවනේ. ඉතින් එහෙම කරගන්න මට අවශ්‍යතාවයක් නැහැ. හැබැයි මම යම් මොහොතක තීරණය කරොත් මේ රටේ මේ දේශපාලන පක්ෂයක් එක්ක වැඩ කරනවා කියලා. එහෙම වැඩ කරන්න හිතන දේශපාලන පක්ෂයක් මට එහෙම නැහැ. නමුත් යම් විදිහට තීරණය කරොත් ඒකෙදි මම වැඩ කරන්නේ මේ දේශපාලන ක්‍රියාදාරයක් විදිහට මිසක් මේ අර ඡන්ද කාලෙට ගිහිල්ලා ආටිස්ට් කෙනෙක් විදිහට ස්ටේට්මන්ට් දෙන්න නම් සහ ඒ කියන්නේ එහෙම කාරණා එක්ක වැඩ කරන්න නම් බලාපොරොත්තුවක් නැහැ. ඒකෙන් අදහස් වෙන්නේ නැහැ මේ වෙමින් තියෙන සමාජ තත්ත්වයන් වල ඒ කියන්නේ
බරපතල කාරණා සම්බන්ධයෙන් මේ නිහඬව ඉන්නවා කියන එක මට ලැබෙන අවස්ථාවන් වලදී මම ඒවා සම්බන්ධයෙන් මගේ අදහසත් මම නොකිය ඉඳලා නැහැ. දැන් ඒකත් එක්කම දැන් තව දෙයක් තමයි දැන් කලාකරුවෙක් විදිහට දැන් දකින්නේ කොහොමද දැන් මේ රටේ මං හිතන්නේ වැඩිපුරම රාජ්‍ය දිසානායක කතා කරපු මාතෘකා දෙක තුන අතර එකක් තමයි මේ අපි මේ කියන ජාතිකවාදය කියන එක. ඒ කියන්නේ ජාතිකවාදය කියන එකට ලෝකෙ විවිධ තැන්වල විවිධ දේවල් දියුතුන මම කියන්නේ ලංකාවේ අද අපි කතා කරන මේ ජාතිකවාදය කියලා කියන මේ සිංහල බෞද්ධ කියලා කියන එක. මේක මම හිතන්නේ හැදිලා දැන් මේක හැදුනේ 80 ගණන් වල එහෙම තමයි මේ දැන් තියෙන එක හරියටම සූත්‍රගත උනේ යුද්ධයත් එක්ක ඒකට එදිරිවාදීව ගුණදාස අමරසේකර වගේ රචකයන් ලියපු. ඉතින් මේක මම හිතන්නේ මේකේ මේ අද මේ කතා කරන නිශ්චිත මොහොතේ මේකේ ගොඩාක් කොටස් වලට දැඩි සමාජ විවේචනයක් එල්ල වෙමින් තියෙනවා. ඒ කියන්නේ සමාජමය වශයෙන් කියන්නේ මේ මිනිස්සු කෙලින්ම ඒ වගේ සමහර වගේ නිර්වත සාමාන්‍ය මිනිස්සුන්ට පේන්න පටන් ගන්න තියෙනවා. මේ මතවාදය පාවිච්චි කරමින් කරපු දේශපාලනයක. එතකොට දැන් එතකොට අපි මේ කතා කරන්නේ ඒක 2019 ජුලි මාසය කියන්නේ මේකේ ආරම්භය නම් එක්තරා සර්කල් එකක් ඉවර වෙමින් පවතින මේ 2021 ජනවාරි මාසයේ වෙද්දී. සමහර මේ 2021 ජුලි වෙද්දී ඒක තව ටිකක් වැඩි වෙයි. එතකොට මේ එක සර්කල් එක අනිත් පැත්තේ තමයි අපි ඉන්නේ. ඒ කියන්නේ එක කාසියේ හැරි මොකක් හරි එක අනිත් පැත්තේ ඉන්නේ දැන් මේක. ඔබට හිතෙන්නේ නැද්ද ඒක ආයේ තව වටේකින් කරකෝලා ආයේ ගන්න උත්සාහ නොකර ඉඳී කියලා ඔබ හිතනවද? අනිවාර්යෙන් උත්සාහ කරයිනේ දැන් මේ ඊයේ පෙරේදා ප්‍රවෘත්ති වල තියෙනවනේ මේ වගේ සමහර උත්සාහයන් වගේ ටිකක් සමහර සිද්ධි තියෙනවා. නමුත් ඒක හරි එකයි. ඒවා පළදරන්න නැතුවම ඉන්න පුළුවන් තත්ත්වයක් සම්පූර්ණයෙන්ම තාම නිර්මාණය වෙලා තියෙනවා කියලාත් හිතන්න මම හිතන්නේ අපි හදිස්සි විය යුතු නැහැ. ඒ කියන්නේ තත්ත්වය මේ කියන්නේ අපිට අවබෝධ වුණා කියලා අපි හිතුවට අපිත් එක්ක ජීවත් වෙන මේ සමාජයේ විශාල පිරිසකට ඕනම මොහොතක නැවත අර මේ 2019 ජූලි මාසයේ වගේම ඒ බිය දල්වන්න, ඒ සැකය දල්වන්න, ඒ නිසාම ඇති කරවන්න පුළුවන් මිනිස්සුන්ගේ ස්වභාවයන් ඇතුලේ වෙන්න පුළුවන් කාරණා විය හැකියි. ඒක මේ එහෙම නොවෙන්න නම්, එහෙම වෙවීම අවම වෙන්න නම් අපේ රටේ අධ්‍යාපනය තුළ මේ තත්ත්වයන් පිළිබඳව මේ ඒ කියන්නේ ඒ ආකල්පමය වෙනසක් ඇති කරන්න විශාල විදිහට අධ්‍යාපනය එහෙමත් ඊට අමතරව මාධ්‍ය කලාව සහ ආගම ඒක නොකිය ඉන්නේ. ඒක අපේ රටේ අර තුනෙන් සිද්ධ වෙන තරමටවත් වෙයිද කියන එක අපේක්ෂා කරන්න බෑ. ආගම සම්බන්ධයෙන් ආගමික ශාස්ත්‍රඥයන්ගේ ඉගැන්වීම් නෙවෙයි. ආගම සම්බන්ධයෙන් ආගමේ ඉන්න පූජකයන්ගේ භූමිකාව සම්බන්ධයෙන් අධ්‍යාපනය තුළ කලාව තුළ මාධ්‍ය තුළ ඉස්සෙල්ලාම අවබෝධයක් ඇති වෙන්න ඕනේ. ඒ ප්‍රතිසංස්කරණ එතන ඇති වෙන්න නම්. ඉතින් ඒ හින්දා මේ අර බැලුබැල්මට සමාජ මාධ්‍ය වල මත පළ වුණු ඵලියට විශාල අවබෝධයක් විශාල සමාජ පරිවර්තනයකට දැන් ඇවිත් තියෙනවා මේ 2019ට හෝ 2020ට වඩා කියලා මම හිතන්නේ මේ හිතන්න අපි තරම්ම හදිස්සි විය යුතු නැහැ. මොකද තත්ත්වය තරම්ම සරල නැහැ. ඒ අනුව ඒ කියන්නේ මම අවසානයේ මම කියන්නේ කියන්නේ දැන් ඒ අනුව කියවෙන්නේ මේකත් තව දවසක්. ඒක 2021 ජනවාරි මාසයේ දවසක්. ඒතර මේක වුණත් සමහර විට ඊළඟට මොන ආදීනකද ඇයිද කියන එක මම හිතන්නේ අපි කලින් දැන් රාජිත කිව්වා වගේ අධ්‍යාපනයේ කලාව සහ මේ මාධ්‍ය වල කරන ඒක කලාවේ විශාල භූමිකාවක් ඉෂ්ට කරන නිසා ඒක වැදගත් බව විශ්වාස කරන නිසා තමයි අපි මෙතනට අවිල්ලා කතා කරන්නේ. ඒ නිසා ස්තුතියි අපිත් එක්ක කතා කරාට. අපි අනිවාර්යයෙන්ම තව ඉස්සරහට මේ තවත් වැඩවලදී හම්බ වෙමු. ස්තුතියි කියලා බොහොම ස්තුතියි තංගු. හරි.